Hello guys, කොහොමද? අලුතෙන් අපේ channel එකට එකතු වුණාට මම දුන්නල් දෙන්නම්. මම personal channel එකේ cinematographer කෙනෙක්, video editor කෙනෙක්, colorist කෙනෙක් වගේම lecturer කෙනෙක් විදිහට work කරනවා. ඕගොල්ලන් දකින්න නැති අපේ channel එකේ අපි දාලා තිබ්බා color grading එක basic steps මොනවද කියන පොඩි teaser එකක්. ඒකට ගොඩක් අයගේ ප්‍රතිචාර අපිට ලැබුණා. ගොඩක් අය අහපු දෙනෙක් තමයි මේකේ tutorial එක කවද්ද එන්නේ කියලා. එහෙනම් මෙන්න ඕගොල්ලන් බලාගෙන හිටපු color grading වල primary color grading එක කරගන්නේ කොහොමද කියන වීඩියෝ එක. ඕගොල්ලන් මුලින්ම DaVinci Resolve open කරගන්න ඕනේ. මම මෙතන පාවිච්චි කරනවා DaVinci Resolve 16 Studio version එක. අපි දැන් බලමු කොහොමද අපි අලුතෙන් project එකක් හදාගන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ dialog box එකේ new project එහෙමත් නැත්නම් මේ untitled project එක double click කරලා අලුත් project එකක් හදාගන්න. ඕගොල්ලෝ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ආවන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් ප්‍රොජෙක්ට් එක සේව් කරන්න Ctrl S එහෙමත් නැත්නම් DaVinci Resolve software එකේ file menu එකේ ඕගොල්ලන්ට පුළුවන් save project වලට යන්න. අපි මේක the video academy කියලා save කරගමු. right. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මේ DaVinci Resolve software එකේ ඕගොල්ලන්ට pages 7ක් තියෙනවා. media, cut, edit, fusion, color, fairlight, deliver. right. මෙන්න මේ pages හදින් ඕගොල්ලන්ට විවිධ වූ වර්ගයේ දේවල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඕගොල්ලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ footages එහෙම නැත්නම් rushes ටික DaVinci Resolve වලට import කරගන්න එක. ඒකට අපි පාවිච්චි කරනවා මේ media කියන tab එක. media කියන tab එකට ගියාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ navigation menu එකෙන් ඕගොල්ලන්ගේ location එක select කරලා ඕගොල්ලන්ට අදාළ rushes ටික import කරගන්න. ඒ රෂස් ඉම්පෝට් කරද්දී ඔයගොල්ලන්ගේ ටයිම්ලයින් එකේ ෆ්‍රේම් රේට් එක ක්ලිප් එකේ විදිහට හැදෙන්න ඕනේද එහෙමත් නැත්නම් තියෙන එකම තියෙන්න ඕනද කියලා ඔයගොල්ලන්ගෙන් සීමාවක් කරනවා. ඉතින් මම මේ ක්ලිප් එකේ ස්ලෝ මොෂන් කරන්න අවශ්‍ය නිසා මම දැනට තියෙන ටයිම්ලයින් සෙටින්ග්ස් වලම මේ ක්ලිප් එක එඩිට් කරගෙන යනවා. හරි. දැන් ඔයගොල්ලන්ගේ රෂස් ටික මීඩියා පූල් එකට ඇඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ කට් හරි එඩිට් හරි පේජ් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ මේ රෂස් ටික එහෙමත් නැත්නම් ඕගොල්ලන් මීඩියා එක ටයිම්ලයින් එකකට ඇඩ් කරගන්න එක. ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරලා ටයිම්ලයින් එකට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා ඕගොල්ලන්ගේ මීඩියා එක. දැන් අපි වැඩේට සූදානම්. ඕගොල්ලන්ට ඊළඟට කරන්න තියෙන්නේ අපේ color කියන ටැබ් එකට ගියාන් පස්සේ ඕගොල්ලන්ට මෙතන පෙන්නනවා color වලට අවශ්‍ය කරන settings ටික. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ දකුණු අත පැත්තේ notes කියලා ටැබ් එකක් තියෙනවා. ඒ notes කියන ටැබ් එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට notes වලට අදාළ panel එක open වෙනවා. ඉතින් DaVinci Resolve කියන්නේ note based software එකක්. ඕගොල්ලන් දැන්ටමත් Premiere හරි එහෙමත් නැත්නම් After Effects හරි පාවිච්චි කරනවා. ඕගොල්ලන් දන්නවා ඇති අපි ඒ softwares වල වැඩ කරන්නේ layer based විදිහට. ඉතින් note based වල වෙනසක් නැහැ. ඕගොල්ලන් layers add කරනවා වෙනුවට ඕගොල්ලන්ට මෙතන notes add කරමින් ඕගොල්ලන්ගේ layers වල සිද්ධ කරන effects දාන ඒවා එහෙමත් නැත්නම් ඕගොල්ලන්ගේ add කරන adjustments කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේ notes add කරගෙන ඕගොල්ලන් color grade එක කරගන්න කියලා. ඕගොල්ලන්ට මෙතන පළවෙනිටම node එකක් add වෙලා තිනවා. ඕගොල්ලන්ට එතනින්ම color grading එක පටන් ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් පළවෙනි node එකේදී කරන්නේ basic color grade එක. එහෙමත් නැත්නම් අපේ footage එකේ shadows, mid-tone සහ highlight හදාගන්න එක තමයි අපි මුලින්ම කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ node එක label කරගන්න. node label වලට ගිහිල්ලා shadows, mid-tones, highlight කියලා මම මේ node එක name එක change කරනවා. right. ඊට පස්සේ name එක change කරාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් shadows, mid-tones, highlight හදාගන්න. ඕගොල්ලන්ට ඉතා පහසු ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ පල්ලෙහාක් ඕගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ color wheels වලින් තමයි shadows, mid-tones සහ highlight හදාගන්න යන්නේ. ඉතින් color wheels වල ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ lift කියන color wheel එකෙන් shadows වල වෙනස්කම් සිද්ධ කරගන්න. ඒ වගේම gamma කියන color wheel එකෙන් ඕගොල්ලන්ට පුළුවන් mid-tones වල වෙනස්කම් කරගන්න. ඒ වගේම තමයි gain කියන color wheel එකෙන් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා highlights වල වෙනස්කම් සිද්ධ කරගන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ offset කියන color wheel එකෙන් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා සම්පූර්ණ ඕගොල්ලන් clip එකේ look එක වෙනස් කරගන්න. ඉතින් ඒ වගේම තමයි මෙතන ඕගොල්ලන්ට පේනවා මේ circular ඊතලයක් තියෙනවා. ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් මේ lift එකට එහෙමත් නැත්නම් gamma එකට එහෙමත් නැත්නම් gain එකට එහෙමත් නැත්නම් මේ offset එකට සිදු කරපු වෙනස්කම් 0 කරගන්න.
රයිට්. අපි බලමු දැන් කොහොමද ඕගොල්ලන්ගේ ෂැඩෝස් වල සහ මිඩ් ටෝන්ස් වල ෂැඩෝස් වල මිඩ් ටෝන්ස් වල සහ හයිලයිට්ස් වල වෙනස්කම් අපි සිද්ධ කරගන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේ වෙනස්කම් කොහොමද සිද්ධ වෙන්නේ කියලා ඕගොල්ලන්ට විෂුවලි බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එක රයිට් ක්ලික් කරලා ෂෝ ස්කෝප්ස් වලට ගියාන් පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ waveform vector scope එහෙමත් නැත්නම් histogram එහෙමත් නැත්නම් color palette කියන ස්කෝප්ස් ටික වෙන වෙනම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ ස්කෝප්ස් හතරම බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ස්කෝප්ස් දෙකක් විතරක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙමත් නැත්නම් තනි ස්කෝප් එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි බේසිකලි පාවිච්චි කරන්නේ වෙක්ටර් ස්කෝප් එකයි වේව්ෆෝම් එකයි ප්‍රයිමරි කලර් ග්‍රේඩින් වලදී. ඉතින් මේ වේව්ෆෝම් එකෙන් කරන්නේ ඕගොල්ලන්ගේ ලුමිනන්ස් ලෙවල් එක එහෙමත් නැත්නම් බ්‍රයිට්නස් ලෙවල් එක හදා ගැනීම තමයි ඉමේජ් එකේ අපි වේව්ෆෝම් එකකින් හුඟක් වෙලාවට කරන්නේ. ඒ වගේම තමයි වෙක්ටර් ස්කෝප් එකෙන් අපි කරන්නේ කලර්ස් ඇඩ්ජස්ට්මන්ට්. කොහොමද කලර්ස් වල හැසිරීම මේ කියන දේවල් වෙක්ටර් ස්කෝප් එකෙන් බලා ගන්න පුළුවන්. මම ඉස්සරහට ඕගොල්ලන්ට අරගෙන එන්න වෙක්ටර් ස්කෝප් වලින් හරියටම කොහොමද කලර් ඇඩ්ජස්ට් කරගන්නේ. එතකොට වේව්ෆෝම් එක හරියට කොහොමද ඕගොල්ලෝ රීඩ් කරගන්නේ. මෙන්න මේ කියන කාරණා අපි ඉස්සරහට තවත් වීඩියෝ එකකින් කතා කරමු. ඕගොල්ලන්ට මේ වගේ මොනවා හරි දේවල් දැනගන්න තියෙනවා නම් විශේෂ දේවල් දැනගන්න ඕන නම් ඕගොල්ලන්ට පල්ලෙහා කමෙන්ට් කරන්න. එතකොට අපිට පුළුවන් ඒ දේවල් ගැන වෙන වෙනම කතා කරන්න. හරි. අපි දැන් බලමු මුලින්ම මේකේ ෂැඩෝස් ඒරියා එක අපි චේන්ජ් කරගමු. ෂැඩෝස් ඒරියා එක ඕගොල්ලන් චේන්ජ් කරගන්න පුළුවන්. මම අර ඉස්සර කිව්වා වගේ මෙන්න මේ ලිෆ්ට් කලර් වීල් එකේ පල්ලෙහා තියෙනවා ඕගොල්ලන්ට බාර් එකක්. ඉතින් මේ බාර් එක උඩට ඕගොල්ලන් ගිහිල්ලා මවුස් එක ස්ක්‍රෝල් කරද්දී ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ ෂැඩෝස් වල ලෙවල් එක වෙනස් වෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මෙතනත් පේනවා ඇති වේව් ෆෝම් එකේ ඕගොල්ලන්ගේ පල්ලෙහා මේ 0 කියන ලෙවල් එක ඇත්තටම බ්ලැක් ලෙවල් එක විදිහට තමයි අපි සලකන්නේ. ඒ වගේම උඩම ලෙවල් එක පීක් වයිට් ලෙවල් එක විදිහට තමයි අපි සලකන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වේව් ෆෝම් එක පාවිච්චි කරලා බ්ලැක් ලෙවල්ස් සහ වයිට් ලෙවල්ස් හරියටම ඕගොල්ලන්ට හදා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි දැන් බලමු ෂැඩෝස් ලෙවල් එක අපි හරියටම හදාගමු. අපිට මේ ඉමේජ් එකේ බ්ලැක් ලෙවල්ස් ඇත්තටම පෙන්වන්නේ මෙන්න මෙයාගේ මේ කොණ්ඩේ තියෙන ප්‍රදේශය. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ හරිය වේව් ෆෝම් එකේ මෙන්න මේ හරියෙන් තමයි අපිට එයාගේ කොණ්ඩේ නිරූපණය වෙන්නේ. ඉතින් අපි ඒ කොණ්ඩේ බ්ලැක් ලෙවල් එක වැඩි වෙන්න අපි අපේ ලිෆ්ට් එහෙමත් නැත්නම් ෂැඩෝස් කලර් වීල් එකේ ලෙවල් එක අඩු කරනවා. රයිට්. ඊට පස්සේ අපිට පුළුවන් අපේ වයිට් ලෙවල් එක එහෙමත් නැත්නම් බ්‍රයිට්නස් ලෙවල් එක හදාගන්න. ඇත්තටම මේ වීඩියෝ එකේ පීක් බ්‍රයිට් ලෙවල් එකක් අපිට පේන්නේ නැහැ. අපිට මේ මුහුදු රළේ තියෙන වයිට් එක තමයි අපිට රෙෆරන්ස් එකක් විදිහට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට හැකියාව තියෙනවා ඕගොල්ලන්ගේ වේව් ෆෝම් එකයි ප්‍රීවියු මොනිටර් එකයි භාවිතා කරලා ඕගොල්ලන්ගේ වයිට් ලෙවල් එක අවශ්‍ය ප්‍රමාණය සකස් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මිඩ් ටෝන්ස් වල ඇඩ්ජස්ට්මන්ට් එක සිද්ධ කරගන්න. ස්කින් ටෝන් එක හුඟක් වෙලාවට අයිති වෙන්නේ මිඩ් ටෝන් එකට. ඉතින් ඕගොල්ලන් කලර් තීම් එක මොකද්ද? ඕගොල්ලන් යන කලර් ග්‍රේඩ් එක මොකද්ද කියන එක අනුව ඕගොල්ලන්ට මිඩ් ටෝන් එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ කන්ට්‍රාස්ට් එක සහ සැචුරේෂන් එක හදාගන්න එක. හරි. අලුතෙන් නෝඩ් එකක් ඇඩ් කරගන්න ඕගොල්ලන්ට පුළුවන් මේ නෝඩ් එක උඩ රයිට් ක්ලික් කරලා ඇඩ් නෝඩ් වලට ගිහිල්ලා ඇඩ් සීරියල් නෝඩ් විදිහට අලුතෙන් නෝඩ් එකක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. අපි මේ නෝඩ් එක ලේබල් කරගමු contrast and saturation කියලා. හරි. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ overall contrast එක සහ saturation එක ඕගොල්ලන්ට වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ පල්ලෙහා තියෙන contrast සහ saturation tabs එක භාවිත කරලා. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට saturation එක ඕගොල්ලන්ගේ image එකේ අප් කරගන්න ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙක්ටර් ස්කෝප් එකේ ඕගොල්ලන්ගේ සැචුරේෂන් එකේ වෙනස්කම ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට දර්ශනය වෙනවා. ඕගොල්ලෝ සැචුරේෂන් එක හදාගත්තන් පස්සේ ඊළඟට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට කන්ට්‍රාස්ට් එක හදාගන්න. ඕගොල්ලන්ට පේනවා ඇති කන්ට්‍රාස්ට් එක වෙනස් වෙන්න ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ තියෙන ඩීටේල් ලෙවල් එක වෙනස් වෙනවා. රයිට්. හරි. අපි දැන් බේසික් කලර් ග්‍රේඩින් එක ඉවරයි. අපිට දැන් තියෙන්නේ ඊළඟට අපේ එන්හෑන්ස්මන්ට් ටික සිද්ධ කරගන්න. ඕගොල්ලන්ට පුළුවන් අලුතෙන් නෝඩ් එකක් ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන අපි මේ නෝඩ් එක ලේබල් කරගමු ස්කයි ටෝන් කියලා.
හරි. අපි ඒ විදිහට node එක ඇඩ් කරගත්තාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා. ඕගොල්ලන්ගේ මෙන්න මේ curves tab එකේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා hue versus saturation tab එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ sky tone එක isolate කරගන්න. ඉතින් sky tone එක isolate කරගත්තාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට sky tone එකේ color එක up කරගන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට ඒ sky tone එකේ selection එකේ වෙනස්කම් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට දෙපැත්තේ ඕගොල්ලන්ගේ තියෙන notes දෙක වෙනස් කරලා. හරි අපි එන්නේ විදිහට මෙන්න මේ sky tone එකේ enhancement එක කරගත්තාන් පස්සේ අපිට ඉතුරු වෙලා තියෙන්නේ අපේ මෙන්න මේ black levels වල adjustment ටික කරගන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අලුතෙන් node එකක් add කරගන්න. ඒ node එක අපි label කරගමු black levels කියලා. ඕගොල්ලන්ට මෙන්න මේ black levels වල adjustment එක කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට මෙන්න මේ curves tab එක භාවිත කරලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලන් black level එක අවශ්‍ය විදිහට සකස් කරගන්න පමණයි. ඒ වගේම තමයි ඕගොල්ලන්ට අවශ්‍ය නම් mid tones එකේ වෙනස්කමක් සිදු කරගන්න. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මැදින් node එකක් add කරලා ඕගොල්ලන්ට mid tones වල change එකක් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ colors වල change එකක් කරගන්න ඕන. ඕගොල්ලන්ට පේනවා නම් මේ image එකේ කහ පාට වැඩි, එහෙමත් නැත්නම් නිල් පාට වැඩි කියලා. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට අලුත් node එකක් add කරගෙන ඒක අපි label කරගමු. color node එක විදිහට. දැන් ඕගොල්ලන්ට පුළුවන් shadows වල mid tones වල එහෙමත් නැත්නම් highlights වල color change එක සිද්ධ කරන්න මෙන්න මේ විදිහට. අපිට මෙන්න මේ clip එකේ skin එකේ tone එක පොඩි වෙනසක් සිද්ධ වුණා නම් හොඳයි කියලා මම හිතනවා. පොඩ්ඩක් කහපත් ගතියට බර වැඩි. එන්නේ ඒ නිසා මම මෙන්න මේ gamma එක එහෙමත් නැත්නම් mid tone එක පොඩ්ඩක් කහ පාට shift කරනවා. පොඩ්ඩක් blue වගේ වෙන්න. ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන් preview එකේ ඔන්න අපේ කහ පාට තිබ්බ skin tone එක අපි පොඩි රෝස පාටකට ලස්සන කරලා ගත්තා. right දැන් ඕගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ විදිහට primary color grade එකක් කරගන්න DaVinci Resolve software එක පාවිච්චි කරලා. ඕගොල්ලන්ට පේනවා ඇති අපිට මුලින්ම තිබ්බ මෙන්න මේ විදිහට raw image එක. හැබැයි අපි ඒක color grade කරා මෙන්න මේ විදිහට ලස්සන colors enhance වෙලා එන cinematic look එකක් ගේන image එකක් විදිහට. ඔයාලා කැමති නම් මේ විදිහට color grading එහෙමත් නැත්නම් video editing එහෙමත් නැත්නම් videography ඉගෙන ගන්න ඔයාලට පුළුවන් The Video Academy එකත් එක්ක join වෙන්න. ඕගොල්ලන්ට පුළුවන් www.videoacademy.lk කියන අපේ website එකට ගිහිල්ලා courses ගැන වැඩිදුර විස්තර ලබා ගන්න. ඒ වගේම තමයි ඔයාලට color grading, video editing එහෙමත් නැත්නම් videography ගැන තියෙන ප්‍රශ්න අපි කතා කරමු පල්ලෙහා comment section එකේ. ඕගොල්ලන් කැමති නම් මේ වගේ videos දිගටම බලන්න subscribe කරන්න අපේ channel එක. bell icon එක click කරොත් එහෙම ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් notification එකක් බලා ගන්න පුළුවන්. එහෙනම් අදට අපි ගිහිල්ලා එනවා. ඕගොල්ලන් හැම දෙනාටම සුබ දවසක්.